භාග්‍යවතුන් වහන්සේ මේ කිරි ආහාර තලියත් අරගෙන නේරංජනා නදිය ළඟට නික්මිලා බෝසතාණන් වහන්සේ නේරංජන නදියෙන් පැන් සැනහිලා මේ කිරි පිඩු ටික 49ක් පිඩු බවට පත් කරලා වළඳලා රන්තලිය ගඟට දාලා අධිෂ්ඨාන කළා, හැබැවින්ම ලොවුතුරා බුදු බව ලැබෙනවා නම් මේ තලිය ප්‍රාතිහාර්ය දක්වන්න ඕනේ. පහළට ගලන ජලයේ උඩුගම් බලා යන්න ඕනේ. බෝසතාණන් වහන්සේගේ හිතට අනුව ක්‍රමක්‍රමයෙන් මේ තලිය උඩුගම් බලාම ගමන් ආරම්භ කළා. නාග ලෝකේ යනකම් පස්සේ තලිය මහා සාගරය යටින් ගමන් කළා. නාග ලෝකෙටත් මේ තලිය වැටුණා. ඒ වැටෙනකොට හඬක් නැගුණා. ඇයි මොකද මෙතන තියෙනවා තව තලි කීපයක්. ඒ කාගේ තලිද? කකුසඳ, කෝණාගම, කාශ්‍යප කියන සම්මා සම්බුදුරජාණන් වහන්සේලාගේ තලි තුනම මෙතන තියෙනවා. ඒක උඩට මේ වැටුනේ හතරවෙනි තලිය. එතකොට ඇහෙනවනේ හඬක්. රත්තරන් වුණත් යකඩ ගැටෙනකොට ඇහෙන හඬ. හැබැයි ඒ හඬ මොනවද කියාපාන්නේ? ඒක තමයි අපායේ දොරවල් වහන හඬ. ඒක තමයි නිවනේ දොර ඇරෙන හඬ. ඒක තමයි දෙව්ලොවට පාර කැපෙන හඬ. ඒක තමයි බඹලොවට යන හඬ. ඒක තමයි සත්වයා සංසාරයෙන් එතර කරන හඬ. මේ හඬ අහලා මහකොළ නාගරාජයා නාගයින් 500ක් එක්ක නදී තෙරට ආවා. පළමුදත් පෙරේදත් ඊයේත් අදත් බුදුවරු බුදු වෙනවා. මේක බුදු පෙරහැරක්. එහෙම හිතාගෙන මේ බුදු අසිරිය බලන්න හිතාගෙන මනුස්ස ලෝකෙට ආවා. බෝසතාණන් වහන්සේ ගඟෙන් එතෙර වෙලා සොත්තිය බ්‍රාහ්මණ දුන්න කුසතන ටිකත් අරගෙන දෙවියන් විසින් අපූර්වට සුදු වැලි අතුරලා මල් පාවඩ දාලා පහන් පත්තු කරලා පුන් කලස් තියලා තොරන් බැඳලා සකසලා තිබිච්ච දිව්‍යමය මාර්ගයෙන් බෝධිරාජයන් වහන්සේ ගාවට වැඩියා. ඒක දිව්‍යමය මාර්ගයක් දෙවියනි හැදුවේ. බෝසතාණන් වහන්සේ රියන් 50ක් උසයි. හොඳ තරුණයි, අවුරුදු 35යි බෝධි වයස. බෝසතාණන් වහන්සේ උපන්න දවසේමයි ඉපදුනේ. රිදීවන් කඳ අතු පහකට බෙදිලා. බෝධින් වහන්සේ දිහා හොඳට බලලා අලුතෙන් ලියලලා බෝධින් වහන්සේ වටේට තුන් වතාවක් දක්ෂිණාවර්තව ප්‍රදක්ෂිණා කරලා බැලුවා කොයි පැත්ත බලාගෙන වාඩි වෙන්නද ලොවුතුරා බුද්ධත්වයේ වෙනුවෙන්. හැම පැත්තම බැලුවා පූර්ව දිහාව හැර මේ මහ පොළොව හෙළවෙනවා වගේ සුදුසු නෑ කියලායි කියන්නේ මේ පැත්තට වාඩි වෙන්න. නැගෙනහිර බලනකොට හරි ශක්තිමත් බවක් දැනුණා. මෙතනයි සුදුසු. මෙතන වාඩි වෙනවා ලොවුතුරා බුද්ධත්වයේ වෙනුවෙන් කියලා අධිෂ්ඨාන කරනකොට 14 රියන් මාණික්‍යමය ආසනය පෙර බුදුරජාණන් වහන්සේලා වෙනුවෙන්ද පහළ වෙන අපූර්ව ආසනය අපේ භාග්‍යවතුන් වහන්සේගේ ප්‍රමාණයට ගැලපෙන්න 14 රියන් ප්‍රමාණයෙන් බෝධින් වහන්සේ ගාවින් ඉහළට මතුවෙනවා. ආන් ඒ ආසනය මත කුසතන ටික අතුරලා ජයශ්‍රී මහ බෝධි රාජානන් වහන්සේට පිට දීලා බෝසතාණන් වහන්සේ වාඩි වුණේ මම මහ මුහුදේ ජලයට වඩා ලේ දන් දුන්නේ මේ වජ්‍රාසනය වෙනුවෙන් මේ බෝධින් වහන්සේ වෙනුවෙන්. මහ පොළොවේ පස් වලට වැඩිය මගේ මස් දන් දුන්නේ මේ වජ්‍රාසනය වෙනුවෙන් මේ බෝධින් වහන්සේ වෙනුවෙන්. මහ මේරු පර්වතයේ තරම් හිස් දන් දුන්නේ මේ වජ්‍රාසනය වෙනුවෙන් මේ බෝධින් වහන්සේ වෙනුවෙන්. හිමාල පර්වතයට වඩා ලොකුවට මගේ දරුවෝ වැල් වලින් ගැට ගහලා දාසකමට දුන්න වාර අනන්තයි. දරුවෝ ගැට ගහලා දන් දුන්න වැල් කන්ද හිමාල පර්වතයට වඩා උසයි. එවන් දරුවන් එච්චර ප්‍රමාණයක් දන් දුන්නේ මේ වජ්‍රාසනය වෙනුවෙන් මේ බෝධින් වහන්සේ වෙනුවෙන්. මේ ආදි වශයෙන් අධිෂ්ඨාන කළා. මේ පාරමිතා සම්පූර්ණ කරපු හැටි ඒ මේ කාරණාව වෙනුවෙන් අද එතෙන්ට ආවා. එහෙනම් මේ ජයශ්‍රී මහ බෝධින් වහන්සේත් මා වෙනුවෙන්මයි, මේ වජ්‍රාසනයත් මා වෙනුවෙන්මයි. ලොවුතුරා බුද්ධ රාජ්‍ය ලබා ගන්න මට සුදුසුම තැන මෙතනයි. මගේ ශරීරයේ ලේ මස් ඇට නහර වේලිලා ගියත් ලොවුතුරා බුද්ධ රාජ්‍ය නොලබා මේ වජ්‍රාසනයෙන් මම නැගිටින්නේ නෑ කියලා අධිෂ්ඨාන කරලා වාඩි වෙනකොට මාරයාට ඒක දැනුණා. මොකද දෙවියෝ දස දහසක් සක්වළ වලින් ඇවිල්ලා ප්‍රදේශයම වහගෙන තියෙන වෙලාවේ මාර දිව්‍ය පුත්‍රයාට දැනුණා සිද්ධාර්ථ කුමාරයා සංසාරයෙන් එළියට යන්නයි හදන්නේ. එහෙම ගියොත් නම් ලේසියෙන් නවතින්නේ නෑ, අසංඛ්‍ය ගාණක් දෙනා මේකෙන් එළියට ගන්නවමයි, වහාම බුදු වෙන එක නවත්තන්න ඕන කියලා. එහෙම හිතලා මාර බෙරේ වයන්න පටන් ගත්තා. දස දහසක් සක්වල ඉන්න මාරයෝ රැස් වෙන්න පටන් ගත්තා. දෙවියෝ සීසීකඩ විසිරෙන්න පටන් ගත්තා. සියලු දෙනාම නික්මිලා ගියා, නාගයෝ නාග ලෝකෙට ගියා. කිසිම කෙනෙක් බෝසතාණන් වහන්සේ ළඟ නෑ. විජයශ්‍රී ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ විතරයි ළඟ වැඩ ඉන්නේ. හැමෝම භීතියට පත් වුණා. මාර පිරිස අහස මහ පොළොව වෙවුලව වෙවුලවා බෝසතාණන් වහන්සේ ඉන්න ළඟ තැනට එන්න පටන් ගත්තා. හැම එක්කෙනා ගාවම ආයුධයක් තියෙනවා. කෝටි ගාණක් මාරයෝ. කෝටි 10,000කට වඩා වැඩි. එකක්වත් එක ජාතියක ආයුධ දෙකක් නෑ. ඔක්කොම අලුත් අලුත් වර්ගයේ ආයුධ. මේ ආයුධ දාලා ගැහුවොත් ආයුධ වැස්සා. විවිධ මූණු තියෙන අය. හරිම භයානකයි. මාරයා ඇවිල්ලා වරුසා 9ක් වැස්සෙව්වා. වැලි වරුසාවක්, ආයුධ වරුසාවක්, මඩ වරුසාවක්, උණු වල වරුසාවක්, අඟුරු වරුසාවක්, පර්වත වරුසාවක්, මහ ජල කඳන් වරුසාවක්, මේ ආදි වශයෙන් වරුසා 9ක් වස්සවල බෝසතාණන් වහන්සේට හානි කරන්න උත්සාහ කළා, බැරි වුණා. අන්තිමට බෝසතාණන් වහන්සේට කතා කරලා කියනවා, සිද්ධාර්ථ ඔය ආසනය මගේ කියලා. කරුණු පැහැදිලි කරලා දුන්නා, සාක්ෂි ඉදිරිපත් කරන්න කිව්වා. මාරයෝ කෑ ගහලා සාක්ෂි දුන්න තරමට මහ පොළොව වෙවුලුවා. සඳහන් කරනවා මාරයෝ කෑ ගහපු තරමට මහ පොළොව දෙබෑ වුණා නම් යොදුන් ගානක් යටට පුපුරනවා කියලා. ඒ තරම් මාරයන්ගේ හඬ. අන්තිමට ඇහුවා සිද්ධාර්ථ උඹටත් සාක්ෂි තියෙනවද? අට කතාවේ කියනවා බෝසතාණන් වහන්සේට බය හිතුනේ නැද්ද කියලා. ඊළඟට උත්තරයකුත් දෙනව නෑ. උන්වහන්සේට හිතුනේ මෙහෙමයි. ගිනි හුලකට පළඟැටියෝ ඔක්කොම එනවා. හැබැයි ඒ පළඟැටියෝ ආපහු යන්නේ නෑ, ගිනි හුල ළඟ පිච්චෙනවා. මගේ පාරමිතා නැමැති අවිය ළඟ, පාරමිතා ශක්තිය නැමැති ගිනි හුල ළඟ මේ මාරයෝ මට හරියට පළඟැටියෝ වගේ කියලා. ඒ නිසා අල්ප මාත්‍ර භීතියක් ඇති වෙන්නේ. සිද්ධාර්ථ ආසනය මගේ කියලා කියනකොට සාක්ෂි ඇහුවා, සාක්ෂිත් තිබුණා. උඹටත් සාක්ෂි තියනවද කියලා මාරයා ගුගුරලා අහනකොට කිව්වා මගේ පාරමිතා ශක්තිය සිහිපත් කරන්නේ නෑ. වෙස්සන්තර මහ බෝසතාණන් වහන්සේ මේ මහ පොළොවම කම්පා කරව කරව දන් දුන්න බව සත්‍යයි. එදා කම්පා වෙච්ච මේ මහ පොළොව අදත් මට සාක්ෂි කියන බවත් සත්‍යයි කියනකොට මහ පොළොව වෙවුලන්න පටන් ගත්ත තරම්. සඳහන් කරනවා යොදුන් 150ක් දිග ගිරිමේකලා හස්තියා පිට වෙවුලවල වසවර්තියා විසි කරලා බෝසතාණන් වහන්සේට දන ගහනකොට මාර පිරිස හිස් ලූලු අත දුවන්න පටන් ගත්තා කියලා..